සසරේ තමන් කරපු දේ තමන්ට නම් එනවා. තමන් ලෝකෙට කියන දේ එනවා. දෙන දේ ලැබෙනවා. මා ඔබට ධර්මයේද දෙන්නේ, මට ධර්මයේම ලැබෙයි. මා ඔබට ඥානයේද දෙන්නේ, ඥානයම ලැබෙයි. ඔබ දෙන්නේ අන් අයට ඒ නම් ඒ ලැබෙයි. ඔබ තවත් කෙනෙකුට දෙන්නේ රාගය නම් නොනිවෙන රාගයක් ලැබෙයි. ඔබ අන් අය කුලප්පු කරවන, අවුස්සන, තරහ ගස්සවන කෙනෙක් නම් ඔබ දෙන්නේ තරහ නම් ලෝකෙට නොනිවෙන, සංසිඳවන්න බැරි ද්වේෂයක් ලැබෙයි. සැනසිල්ලක් දෙන්නේ නැත්තම් දුක නම් දෙන්නේ අන් අයට ඔබටම කැරකිලා එයි. සංසාරේ ඔබ කොයි කොයි තැන්වලද උපදින්නේ, ඔයාලට අනාගතේ මොන මොනවද ලැබෙන්නේ කියලා දැන් ගත කරන ජීවිතේම පේනවා.